විවිධත් ඇතිදින ඔයාලා සියලුම දෙනාම ආයිබන් කියලා පිළිගන්න SL Tech Show එකකින් ගෙන තවත් එක් වීඩියෝකට අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලට ඔයාලගේ ෆෝන් එකේ ගැලරියේ තියෙන ෆොටෝ වීඩියෝ ඔඩියෝ ඕනම දෙයක් රහසිගතව හංගලා තියන්න පුළුවන් ඇප් එකක් ගැන. ඉතින් මේක අනිවාර්යයෙන්ම ගොඩක් දෙනෙකුට වැදගත් වෙන්න පුළුවන්. මොකද සමහරට තියෙනවා වටිනා කියන වීඩියෝ, ඒ කියන්නේ තමුන්ට පුද්ගලිකත්වය ආරක්ෂා වෙන දේවල්, ඒ වගේ දේවල් රහසිගතව ආරක්ෂා කරලා තියන්න පුළුවන් ඇප් එකක් ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. මුලින්ම ඉතින් මම ඔයාලට මතක් කරන්න ඕනේ කෙනෙකුගේ රහසිගත දෙයක්. ඒ කියන්නේ යම්කිසි හොර දෙයක් තමයි ඉතින් මේ දේවල් වලින් කරන්නේ. කෙනෙකුට හොර වැඩ කරන්න උගන්වනවා නෙමෙයි මේ ඇප් එකෙන් කරන්නේ. මේ ඇප් එකේ තියෙන වටිනාකම ගැන ඔයාලට පැහැදිලි කිරීමක් විතරයි මම අද මේ වීඩියෝ එකෙන් කරන්නේ. ඉතින් මේ ඇප් එක ගොඩක් වටිනවා. ඉතින් ඒ කියන්නේ මේ ඇප් එක අපිට නරක විදියට ගන්නත් පුළුවන්, හොඳ විදියට ගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් හොඳ විදියට ගන්න දේ ගැන තමයි මම වීඩියෝ එකෙන් අද කතා කරන්නේ. ඒ කියන්නේ යම්කිසි ඔයාගේ වටිනා කියන මම උදාහරණයක් විදියට ගත්තොත් ඔයා යම්කිසි ප්‍රොජෙක්ට් එකක් කරන කෙනෙක් නම්, යම්කිසි ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් ඒ ව්‍යාපාරයට අදාළ ප්‍රොජෙක්ට් එකට අදාළ දේවල් ඔයාට වටිනා කියන ඔයාට විතරක් අවශ්‍ය වෙන ඩොකියුමන්ට් ලියකියවිලි තියෙනවනම් ඒ වගේ දේවල් ආරක්ෂා සහිතව පාස්වර්ඩ් එකක් දාලා හංගලා තියාගන්න. ඒ කියන්නේ ඔයාට විතරක් අවශ්‍යතාවයට යොදා ගන්න පුළුවන් වෙන විදිහට තියාගන්න පුළුවන් ඇප් එකක් තමයි මේක. ඉතින් මේක කෙනෙකුට අනිත් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් අනිත් විදිහට බැලුවොත් ඉතින් කෙනෙකුගේ පෞල් ජීවිත පව අසාර්ථක වෙන්න පුළුවන්. ඉතින් මේ ඇප් එක අනවශ්‍ය විදියට ගත්තොත් ඒ කියන්නේ කෙනෙකුගේ පුද්ගලික දේවල් හොරෙන් අරගෙන හොරෙන් ආරක්ෂා කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් මේ ඇප් එක හරහා ඉතින් මම ඔයාලට මතක් කරනවා මේ ඇප් එක ඔයාලට වැදගත් කියන, ඔයාලට වටිනා කියන, ඔයාලා ප්‍රයෝජනවත් වෙන දෙයකට යොදා ගන්න කියලා ආරාධනා කරන ගමන් ඔයාලගේ channel එකට අලුත් කෙනෙක් නම් පාද තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා notification enable කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්නා ගැනීමේ හැකියාවක් එතකොට ඔයාලට ලැබෙනවා. ඉතින් එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු අද වීඩියෝ එකට. මුලින්ම ඔයාගේ ෆෝන් එකේ Play Store app එකට යන්න මෙන්න මේ විදිහට ගිහිල්ලා Audio Manager කියලා type කරන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට පෙන්නන්නේ. මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ඒක මෙන්න මේ විදිහට මේ app එක install කරගන්න. ඇප් එක ඉන්ස්ටෝල් වුණාට පස්සේ මෙන්න මේ විදිහට ඕපන් කියලා වැඩේ එතනින් ඕපන් කරගන්න. ඕපන් කරගත්තාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. ඔයාලට පෙන්නනවා බැලු බැල්මෙන් පේන්නේ වොලියුම් අඩු වැඩි කරන්න තමයි මේ ඇප් එකේ පෙන්වන්නේ. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන එලා මියුසික් නොටිෆිකේෂන් රින්ගින් වලින් ඒ වගේ වොලියුම් අඩු වැඩි කරගන්න තමයි මේ ඇප් එකෙන් පෙන්නලා තියෙන්නේ. බැලු බැල්මට කෙනෙක් දන්නේ නැහැ මේ ඇප් එකේ ඔයාට අවශ්‍ය කරන ඩොකියුමන්ට් හංගලා තියෙනවා කියලා. නමුත් මේ උඩ තියෙනවා Audio Manager කියලා තියෙන එකට පොඩි මැසේජ් එකක් වැටලා තියෙනවා tap and hold කියලා. ඒක ටැප් කරගෙන ඉන්න කියලා කියන්නේ Audio Manager කියන එක උඩ මේ විදිහට ටච් කරගෙන ඉමු. ටච් කරගෙන හිටියට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි පෙන්නන්නේ. Hide it Pro setup කියලා පෙන්නනවා. ඉතින් මේ ඇප් හයිඩ් කරන එක, ඒ කියන්නේ ඇප් හරි ඔයාගේ ඕනම ඩොකියුමන්ට් එකක් හයිඩ් කරන්න දාන්න ඕන පාස්වර්ඩ් එකේ ටයිප් එක තමයි මෙතනින් ඇඩ් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ පින් කෝඩ් එකක්ද පාස්වර්ඩ් එකක්ද දාන්න ඕනේ නැති කියලා තමයි මෙතනින් පෙන්නලා තියෙන්නේ. ඉතින් මම මෙතනින් පින් කෝඩ් කියන එක මෙන්න මේ විදිහට ටච් කරනවා. ටච් කරාට පස්සේ පාස්වර්ඩ් එක දාන්න මෙන්න මේ විදිහට එනවා. අටේව තුනක් තියෙන්නේ. මම ඒක වෙනස් කරගන්නවා මෙන්න මේ විදිහට. ඔයාටත් ඕන පාස්වර්ඩ් එක මෙතන මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. මම 1 2 3 4 5 කියලා දාන්න. දාලා මෙතන save කියන එක දුන්නාට පස්සේ මේ වගේ මැසේජ් එකක් එනවා. මේ මැසේජ් එක ඕකේ කරගන්න. ඕකේ කරගත්තට පස්සේ ඔයාට මෙතන පෙන්නනවා ඊමේල් ඇඩ්‍රස් එකක් දාන්න කියලා. ඒ කියන්නේ ඔයාගේ setup එක බැරි වෙලාවත් ඔයාගේ ඩොකියුමන්ට් දාලා තියෙන වෙලාව ඔයාට මේ පාස්වර්ඩ් එක අමතක වුණොත්, ඒ අමතක වුණාට පස්සේ ඔයාගේ පාස්වර්ඩ් එක නැවත රිකවරි කරගන්න ඊමේල් ඇඩ්‍රස් එක තමයි මෙතනින් ඉල්ලන්නේ. ඒක නිසා ඔයා දෛනිකව පාවිච්චි කරන ඊමේල් ඇඩ්‍රස් එක තියෙනවා අනිවාර්යෙන් මෙතනින් ඇතුළත් කරන්න. මොකද යම්කිසි හේකින් ඔයාට පාස්වර්ඩ් එක අමතක වුණොත් ඒ පාස්වර්ඩ් එක නැවත ලබාගෙන ඔයාගේ ඩොකියුමන්ට් නැවත ගන්න රිකවරි කරගන්න ඒ ඊමේල් ඇඩ්‍රස් එක ඔයාලට පාස්වර්ඩ් වෙනවා. ඉතින් ඔයාලට ඊමේල් ඇඩ්‍රස් එක තියෙනවා මෙතනින් ඇඩ් කරගන්න. මම ඒක මෙතන ඊමේල් එක ඇඩ් කරන්න යන්නේ තවත් වීඩියෝ එකක් දික් වෙන හින්දා මම ඉතින් ස්කිප් කරලා එතනින් ඉස්සරහට ගියාට පස්සේ මෙන්න මේ වගේ දෙයක් තමයි පෙන්වන්නේ. මේකෙන් කියන්නේ ඔයාගේ ඇප් එක හරහා හයිඩ් කරන සියලුම ඩොකියුමන්ට්. ඒ කියන්නේ මියුසික්, ඔඩියෝ, වීඩියෝ ඕනම දෙයක් ඔයාගේ
ඕන් ස්ටෝරේජ් එකට, ඒ කියන්නේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට, SD කාඩ් එකට නෙමෙයි ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට තමයි සේව් වෙන්නේ කියලා තමයි මෙතන කියලා තියෙන්නේ. ඉතින් ඒකට අපි ඕකේ දෙමු. ඕකේ දුන්නට පස්සේ ඔයාගේ ෆෝන් එකෙන් මෙන්න මේ විදිහට පර්මිෂන් ඉල්ලයි. ඒ පර්මිෂන් ඉල්ලන එක allow කරන්න මෙන්න මේ විදිහට. allow කරාට පස්සේ මෙන්න මේ විදිහට ආයෙ නැවත මුලින් තිබිච්ච ඉන්ටර්ෆේස් එකටම තමයි එන්නේ. නමුත් audio manager කියන තැන අර මුලින් තිබ්බා වගේ මැසේජ් එකක් පෙන්වන්නේ නැහැ. ඕනනම් මම ඔයාලට ආයෙ නැවත බැක් වෙලා පෙන්නන්නම්. මෙන්න මේ ආකාරයට ආයෙ නැවත මම මෙහෙම ගියාට පස්සේ ඔයාලට පේන audio manager කියලා තිබුණාට එතනින් මොකද්ද වෙන්නේ කියලා මැසේජ් එකක් ඇවිල්ලා නැහැ. එතකොට බැලු බැල්මට නොදන්න කෙනෙක් මේකට ඇතුළත් වුණොත් එයා දන්නේ නැහැ. මෙතන ඇප් හංගලා තියෙන්නේ මේ audio manager කියලා තියෙන නමේ කියන්න කවුරුත් දන්නේ නැහැ. ඉතින් මම එතනින් මෙන්න මේ විදිහට ටච් මෙන්න මේ විදිහට ඇතුළට යන්න. ගියාට පස්සේ ඔයා ඇතුළත් කරපු පාස්වර්ඩ් එක මෙතනින් ඇතුළත් කරන්න තියෙන්නේ. මම 1 2 3 4 5 දෙන්න. දුන්නාට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් ඔයාලට පේනවා මේ පෙන්නලා තියෙන ඕනම දෙයක් ඔයාගේ ෆෝන් එකේ තියෙන ඔයාට හයිඩ් කරලා ලොක් කරලා තියාගැනීමේ හැකියාවක් මෙතනින් තියෙනවා. මම මෙතනින් පික්චර්ස් වලට ගිහිල්ලා පික්චර්ස් එකක් හයිඩ් කරලා පෙන්නන්නම්. මම මෙතන ඔයාලට පේනවා මේ ධන ලකුණක් පෙන්නනවා. මම ඒ ධන ලකුණ මෙන්න මේ විදිහට ටච් කරනවා. ටච් කරාට පස්සේ ඔයාට කැමති ෆෝල්ඩර් එකක්, ඒ කියන්නේ මේ ඇප් එක ඇතුලේ ඔයා කැමති ෆෝල්ඩර් එකක් ක්‍රියේට් කරන්න ඕනේ. මොකද හේතුව මේ ඇප් එක හරහා හයිඩ් වෙන සියලුම ඩොකියුමන්ට් මම ඔයාලට මුලින් කිව්වා ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට තමයි සේව් වෙන්නේ. ඉතින් මම මෙතන පික් කියලා දාන්නම්. පික්චර්ස් කියන්නේ පික් කියලා දාන්නම්. දාලා ක්‍රියේට් ෆෝල්ඩර් කියන එක දෙන්නම්. ඔයාලට පේනවා දැන් මගේ මේ පික් කියන ෆෝල්ඩරේ කිසිම ඩොකියුමන්ට් එකක් නැහැ. මම ඒක ඇතුළට මෙන්න මේ විදිහට යන්නම්. ගිහිල්ලා මම මෙතන ටච් කරන්නම් ධන ලකුණ. ධන ලකුණ ටච් කරාට පස්සේ ගැලරියයි කැමරාවයි තමයි ඕන් වෙන්නේ. ඔයාට ඩිරෙක්ට්ම ඔයාට ෆොටෝ එකක් කැප්චර් කරලා ඒක ලොක් කරගන්න ඕන නම් එහෙම කරගන්න පුළුවන්. නැත්නම් ඔයාට ගැලරියේ තියෙන ෆොටෝ එකක් මේ විදිහට ගැලරියට ගිහිල්ලා සර්ච් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට ඒ වගේම තමයි ෆොටෝ, ඔඩියෝ, වීඩියෝ ඕනම දෙයක් පුළුවන්. මම මේ පික්චර්ස් එක මෙන්න මේ විදිහට ගන්නම්. මෙන්න මේ විදිහට අරගෙන එහෙම සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට යටින් පෙන්නන hide select file එකයි කියලා වැටලා තියෙනවා. ඉතින් ඒ වගේ ඔයාලට ඕන සංඛ්‍යාවක් මෙන්න මේ විදිහට සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ සිලෙක්ට් කරන ගාන මේ යටින් වැඩි වෙවි පෙන්නනවා. කීයක්ද ෆයිල් හයිඩ් වෙලා, ඒ කියන්නේ හයිඩ් වෙන්න සිලෙක්ට් කරලා තියෙන කියලා. ඉතින් ඔයාලට ඕනම සංඛ්‍යාවක් මේ විදිහට හයිඩ් කරන්න පුළුවන්. ඉතින් මම එකක් මෙන්න මේ විදිහට හයිඩ් කරලා පෙන්නන්න. යට තියෙනවා hide select file කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මැසේජ් එකක් එනවා select folder කියලා. ඒකේ ටික් එක වැටලා තියෙන්නේ අපි අර හදපු පික් කියන folder එකට. මම ඒක ඕකේ දෙන්න. ඕකේ දුන්නාට පස්සේ මෙතනින් ඒ pictures එක නැති වුණාට පස්සේ මම back වෙන්නම්. ඔයාලට පෙන්නනවා මගේ පික් කියන folder එක ඇතුලේ මෙන්න මේ pictures එක මෙන්න මේ විදිහට තියෙනවා. හරි, ඒ විදිහට ඔයාලට ඕනම වීඩියෝ එකක්, ඔඩියෝ එකක් මේ app එක ඇතුළට ඇඩ් කරගන්න පුළුවන්. හරි, එහෙම ඇඩ් කරගත්ත දෙයක් ආයි නැවත රීස්ටෝර් කරන්නේ, ආයි නැවත තිබූ තත්ත්වයටම ගන්නෙ නැත්නම් ගැලරියට ගන්නෙ කොහොමද කියලා අපි බලමු. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ පික්චර්ස් එක උඩ මෙන්න මේ ටච් කරගෙන ඉන්න. එතකොට ටච් කරගෙන හිටියට පස්සේ ඔයාලට තියෙනවා ඔප්ෂන් 3ක් දීලා. යටින් දීලා තියෙනවා ඔයාගේ ඇප් එකේ තියෙද්දිම මේක ඩිලීට් කරලා දාන්න පුළුවන්. නැත්නම් පුළුවන් මූව් කරන්න. ඒ කියන්නේ ඔයාගේ දැන් තියෙන ෆෝල්ඩරෙන් වෙන ෆෝල්ඩර් එකකට මූව් කරන්න පුළුවන්. ඊට පස්සේ එහා පැත්තෙන් තියෙනවා unhide කියලා. වම් පැත්තෙන් තියෙනවා unhide කියලා. ඒ කියන්නේ මේ hide වෙලා තියෙන එක නැති කරන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට unhide කියන එක දුන්නාට පස්සේ ඔයාලට පෙන්නනවා select folder where you want to put it files කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ මේ hide වෙලා තියෙන ෆයිල් එක නැවත රීස්ටෝර් වෙන්න ඕනේ. ලොකේෂන් එක තමයි මෙතනින් සර්ච් කරලා වුණත් මෙතනින් දෙන්න පුළුවන්. select folder ගිහිල්ලා ඔයාලට මෙන්න මේ විදිහට දෙන්න පුළුවන් select කරලා. නැත්නම් ඒ තියෙන විදිහටම unhide දෙන්න පුළුවන්. unhide කියලා මෙතන දුන්නාට පස්සේ ඔයාලට වෙනවා pic කියන folder එක ඇතුලේ ඒ තිබිච්ච ෆයිල් එක, ඒ කියන්නේ ඒ තිබිච්ච pictures එක ආයෙ නැවත තිබිච්ච තැනට ගියා. ඊට පස්සේ මම මෙතෙන් back වෙන්න. නමුත් ඔයා හදපු folder මේ app එක ඇතුලේ තියෙනවා. ඔයාලට ඕන නම් ඒ folder එක මෙන්න මේ විදිහට select කරලා මෙතනින් delete කරලා දාන්න පුළුවන්. ඔයාලට වෙනවා මෙතන delete කියලා තියෙනවා. ඒකට ටික් එක දාලා okay දුන්නා නම් මෙන්න මේ විදිහට okay කරන්න. okay කරාට පස්සේ ආයෙ නැවතත් pictures කියන එක ඇතුලේ කිසිම දෙයක් නැහැ. ඉතින් මේ විදිහට ඔයාට මේ app එකට ඔයාගේ තියෙන වටිනා කියන රහස්‍ය දේවල් add කරගන්නත් පුළුවන්. ඒ වගේම ඒකෙන් අයින් කරගන්නත් පුළුවන්. ඉතින් මම මෙතනින් back වෙන්න. ඉතින් ඔයාලට මම අද කියලා දීපු දේ ගැන පැහැදිලි වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් අනිත් යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න කියලා මම මතක් කරනවා.
පහත තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න notification enable කරලා එතකොට තමයි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්නගෙන ඉන්නේ හැකියාවක් තියෙන්නේ. ඉතින් එහෙනම් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිත් යාළුවන්ට දැනගන්න share කරන්න කියලා ආරාධනා කරන ගමන් මේ වගේ වැදගත් වීඩියෝ එකක් නැවත ගෙනීමේ බලාපොරොත්තු වෙද අදට මම ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.